Fridolin Ridi Tiraya Cinema Rupi Vanimeu Sravyalan Karya Nauwe Addekima Usse Genene Cinema Sittama Doppatage Hitavata Putte Dang Ting Dai Matin Umbat Honda Tikan Gen Honda Mini Pin Balapa Beta Tapne Ayam Ayako Aurdu dah hatra pahala kita ini nani? Oh sir, pagi kali mat buho ma karade rati buna. Kipu batau kume innae hitang hiti. Ida klebri ne evitian nen. Oh waduin. Epa sir, mat me mohonai. Oh waduin aku? Ah, kandu sikit. Oh ne sir, dengko ne. Oh mas siapa sani bim? Mono ada itin sir. Dukat siapa tahar wagana uhi jiwat dino. Me, Roni ubanan tekwin de tiende ati. Roni? Gak lu ke ini ada? Apoi minyak dan lu ke lantai hari? Aneh sir, lama ya tiga kata keran deh. Lalu mau gak ada neni? Ah sir, daru kita mau kau duni? Kalau beli ini tidak neni. Eh, atau teh jati ada sebagai keran minyak polis departemen tuh betul. Eh, mudah sir, aneh boh mau hundai. Tapi minyak ini, kalau terus polis tuh ini. Ami, ayah mama gimana? Oh, utawa gimana? Parakuna puta meru pial de karang gilla pa baage koi pol ge dik ge aragena sunang wenne tu enna adda walta pa andammi oh puta Doppatage hitavata Doppatage hitavata chitrapatiya 1974 Oktober masa dewan itu naik tiada katanya. Cucu pada ini sepatu ni kali best yang pranando. Rangga nita ikatnya, that is pranando, Nita pranando, Aruna Shanti, Ronald pranando, Pujita Mendes, Piyadasa Vijaykon, Vincent Vaz, Eddie Jayman, B S Pereira. Don Sirsena, H.D. Kulatunga, Farina Lai, Shanti Lekha, Ravindra Pereira, Christy Leonard Pereira Samagin, Sunil Pereira. Duppatage Hitavata Adhyakshana S.V. Chandran. Uta, mewana karuma yaddala mevitar. Pala, baidya. Negeri yang kalah kan di sini, pergi. Anda ada kurangan kau. Pohosat dekak onen, bumiya mataloke, merang bumiya mataloke. Upat pohosat dekak onen, bumiya mataloke, merang bumiya mataloke. Ganga eladul
సింబరుద్దు గల్పర గలన్నె మున్నవాట ಬಿಂದು ನಮ್ಮನ್ನೇ ಅಪಗೆ ಪಿಪಾಸೆಟ ಸಂಪತ್ತಿನಿಂದ ತನ್ನ ಪತಿ ಆಸೆ ತಪ್ಪೆನ್ನ ಕಲಮ ಮಂದಿರೇ ಕಣ್ಣ ಬೊಣ್ಣನತ್ತಿ ಅಸರನ ದುಗಿಯ ಬಡಗಿನ್ನೇ ಪಾರೇ ಉಪ್ಪತ್ ಪೋಸತ್ ದೇಕ್ಕೋ ನನ್ನ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಮೇರಂಗ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಸುವಸೆ ದಸ್ಕೊಲಂಸೆ ದೇವಿ ಕೀಟವೆನ್ನ ರಾಸೆ ದೇವಿ ಕೆನೆ ಗುಸಿದೀವಿ ಸೆವನದೆನ್ನ ಸುವಸೆ ದಸ್ಕೊಲಂಸೆ ದೇವಿ ಕೀಟವೆನ್ನ ರಾಸೆ ದೇವಿ ಕೆನೆ ಗುಸಿದೀವಿ ಅಂಧಕಾರನಂಗನ್ಮನ್ ಏ ಪಹಂದಿಲೇವಿ ಸದಾಕಲ್ ಪವತಿನ ವಾಮೈ ನೆಹಪಿತುಪಾಯನ್ನೇ ಮೇ ಬಸತಿರ ನಂ ಪಿತುರೇ ಅಪಹಟ ನೆಹನೆಹ ವರದಿನ್ನೇ ಉಪ್ಪತ್ ಪೋಸತ್ ದೇಕಕ್ ಓ ನನ್ನ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಮೇರಂಗ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಪ್ರಬುಂಚ ದೆನ್ನ ಸಿತನು ದೆನ್ನೆ ಬೆದಾದೆನ್ನ ಮೇ ಅಪಟ ದೆನ್ನ ನೆಲ ಬೆನ್ನೆ ವಸ್ತುವತಿ ಪ್ರಬುಂಚ ದೆನ್ನ ಸಿತನು ದೆನ್ನೆ ಆರಾಧನಾವನ್ ನೆತ್ತಿನ ಮುದ್ದೆವಿಂದ ಸಾದರೆಂಬ ದಿನ್ನೆ ಉಪಂಕಲ ಬಿಲಿಂದ ದನ್ನ ತುಟುವೈ ಇನ್ಪಸುಲತವೆ ಏ ಕರುಮೆಯನ್ನುವೇ ಲೋವಸೌ ಸಂಪತ್ಕಿನಿ ಕುಟುಂಬಮನ ದೇವಿ ಅಂದಿಲ್ಲನುವೇ ಉಪ್ಪತ್ ಪೋಸತ್ ದೇಕಕ್ ಓ ನನ್ನ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಮೇರಂಗ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಗಂಗಾ ಎಲ್ಲದುಲ್ಲ ಸಿಂಬರುದ್ದು ಗಲ್ಪರ ಗಲನ್ನೆ ಮುನ್ನವಾತ ದಾದಾ ಬಿಂದು ನಮ್ಮನ್ನೇ ಅಪಗೆ ಪಿಪಾಸೆತ ಸಂಪತ್ತಿಂದ ತನ್ನ ಪತಿ ಆಸೆ ತಪ್ಪೆನ್ನ ಕಲಮ ಮಂದಿರೇ ಕಣ್ಣ ಬೊಣ್ಣನತ್ತಿ ಅಸರನ ದುಗಿಯ ಬಡಗಿನ್ನೇ ಪಾರೇ ಉಪ್ಪತ್ ಪೋಸತ್ ದೇಕ್ಕೋ ನನ್ನ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಮೇರಂಗ ಭೂಮಿಯ ಮತಲೋಕೆ ಪೀರಿಸ್ವಾಮಿ ಪೀರಿಸ್ವಾಮಿ ಮಾವ ಅಂದ್ರೆ ಬರೆದ ಮಾವ ಆನಂದ್ ಶಾಂತಿ ಅಕ್ಕ ಬಾಲಪುತ ಇದೇಗಿ ಅಣ್ಣೇ ಮೇಲಮ್ಮ ಅಂದ್ರೆ ಬರ್ಬಣ್ಣ ಮಾಟ ದಲ್ಲೋಕು ಇಲ್ಲಂದಾರೆ ಗೋಪೀರಿಸ್ವಾಮಿ ಮಗೆ ಅಮ್ಮ ಅಹಿ ಕಥಾ ಕರಂದಿ ಬಲಪಾಲ ಅಮ್ಮ ಎದಾಂಬ ಪೊಲೀಸಿಯ ತಲ್ಲಗತ್ತೈ ಕೇಲ ಆರಂಚುನ ವಿತರೈ ತೊಟ್ಟ ಬೆತ್ತ ಏ ತೊಟ್ಟ ಬೆತ್ತ ಬೆತ್ತ ಮೈ ಪುತಿ ಅದೇ ತುರು ಅಹಟವಾದ ದಕ್ಕಿ ನಾ ಪುತಿ ಬೋಲೋ ಸಮಾರು ಕೇಳುವ ಪುತಿ ಬ್ಲ್ಯಾಮ್ಮಟ ಪೇತು ಕೇಳ
අවුරුදු ගණනාවකට පසු වෙන ආනන්දට තම මව සොයා ගැනීමට හැකි වෙයිද? Lactogen baby. Mama dah ini kolam. Apa yang lagi tu? Lagi tu? Mama itu dia nak. Yang ada mada maki annya sundari. Terad masa do danne iberi. Terana? Pemke kulpi pin vitamahade. Ea parvagiya. Mahila dukme andakari. Salah lelalena dalu bila tu, netambana lola, netambana lola, netambana lola. Amatak kerma terayanwad, kadulu bibi senesima, kadulu bibi senesima. Ayla yo, yo. Ame amu, mule ukum eh. Bebinara. Ananda ke mawat, nevat thama putri amat ketiye Doktor, kau mau tengah amat? Payun te teram dia kene. Meka company kene tu idya. Gua dulu te vivek awas ye. Tawa tiket dini kene, oleh ulmat gak dini tu endu puluan. Amu tak tuan mada dana ndeko? Thank you, doktor. Gutikala enda. Ah, mukadde ko mittara muttala ma gutikaga davane.
මේ කුකුලන්ට ඕන කොටුවක් කොට්ටුයි. වරයන්ද ගා ගන්න නම් බැරි කමක් නෑ බං. මේ වගේ සුළු දෙයකට උඹලා දන්නවනේ මම මෙච්චර කල් කොහෙද හිටියේ කියලා. ඒකෙන් තමයි මගේ අම්මා මෙච්චර දුක් විඳින්නේ. වරලෙන් යන්න. කොහෙන්ද? තකාට බලන තෝරන ගෙවලා දෙනවද? ගහනවා ෆ්ලැට් එන්න. නැති කොල බලලා දෙන්න බලාගෙන. හා. යන. දෙන්න අද. එක අපිට මරාගෙන මැරනවා. වරයන්ද? යම. වර ඉසු නැතු වරල බය. අදාර බා. වතරම් බා. උඹට නයි. බලන්න බට මෙයා දෙල්ලා. දිලට අපිට. වම්පොඩි පාති නැති කරව ගොන් නැති කරන්නේ. අද. ඕම්බලා ඡන්දි. දෙන්නද? ඔකම ආරක්ෂක අපිට ආවොත් දෙන්නේ නොණ්ඩේ යන්න බලාගනින් බන්දියා. අදෝ බල හතර පහ දෙනා එකතුලා එකෙකුට ගහන්න නේද? ගහපන්ඩ අපිට ගහන්නේ ෆ්ලැට් එන්න. මොනවද බලන්න? දෝ අදෝ වරෙන්ද සංජන්ති ආවොත් දෙන්නේ මේ. හලෝ වෙල්දන් නෙමෙයි ලොන්ඩන් එකට යන්න දුන්නේ කොහොමද වැඩේ ටිබල් ගන් අපේ නච්චරයෝ රයිටු ආච්චරේ යනවා ගැහඳ බැටේ නැද්ද යනවා පොඩි සත්‍යත්තා සැමැත්ෙන්ගෙඩි මිටිසල හැදුවද නෑ හැදිලා නෑ පොඩි ඔපරේෂනයක් කරන්න වෙයි අනේ රෝහ මට මෙච්චර ඉන්නේ බේතකින් සනීප කරලා දෙන්න බයෙන්ද දෙයක් නෑ මේක පොඩි ඔපරේෂන් එකක් මේ කිව්වට තරහ වෙන්න එපා නෝනා නරක් පිච්ච දේ වීසු කරලා අලුත් දෙයක් ගන්න තරම් අපේ මිනිස්සුන්ට වත්කමක් නෑ ඒ හින්දා කපන්නේ කොටන්නේ නැතුව මොනාද බේතක් දීලා සනීප කරන්න බලන්න ආනන්ද ආනන්ද මොකද මං කතා කරමු මොකද අලුත් දොස්තර නෝනාගේ බෙහෙත් වලින් අම්මට ගුණයක් ලැබේද? ඒ බලන් ඉඳලා හරියන්නේ නැහැ. මම කියලා අර දොස්තර නෝනා එක්කන් ගෙන්නද? ඒ ඉස්සර නෝනා. මේ නෝනා ඩිස්පෙන්සරේ තාවි ඊයේ පෙරේද? මං හිතන්නේ ලෙඩගෙන යට තේරෙන්නේ කියලා. ඊයේ පෙරේද දොස්තර විභාගේ පාස් කරලා වගේ. ඒ වුණාට ඒ දොස්තර නෝනාට ලෙඩ ගැන තියෙන දැනුම අපි කොහොමද දන්නේ? මට පුළුවන් තරමින් බලන්න. අම්මට ටිකක් අමාරුයි. කල්පනාව ටිකක් මදි වගේ. මීට කලින් මොලේ අමාරුවක් තිබුණාද? ඔව් ડોක්ටර්. දොස්තර කෙනෙකුට පෙන්වුවේ නැද්ද? පෙන්වුවා ડોක්ටර්. මම මේ බෙහෙතරණ ඉනික්මෙන්ට ඉන්ජෙක්ෂන් එකක් දෙන්න ඕන. ඇයි බලන් ඉන්නේ? ඉක්මනට එන්න. ડોක්ටර්. ගින්න නැනකම් මං ඉන්න. මිනිස්සු මේ තරම්ම පහත් තත්යකට වැටිලාද? මේ බෙහෙත ගන්න පුළුවන්ද? උපයා 22යි.
මගේ අතේ තියෙන රුපියල් නම් හෙට උදේට මං ඉතුරු ටික දෙන්න. හෙටනම් දෙන්න බෑ. වඳින්නම්. මට මේ බේත කොහොම හරි ඕන. මගේ අම්මට හුඟක් අමාරුයි. මං හෙට උදේට කොහොම හරි සල්ලි ටික දෙන්න. නෑ හෙටනම් බෑ. අනේ කරදර නැකර යන්න. සොයිස රුපියල් 10ක් දීපන්. දවස් දෙක තුනකින් දෙන්න. අම්මට සනීප නැ බේත් ටිකක් ගන්න. තරහ වෙන්න එපා. සල්ලි වගන්න තිබුණා. දැන් එනගම පෙට්‍රෝල් ෂෙඩෙන් පෙට්‍රෝල් ගහනවා. තා පැයක විතර නම් දෙන්න පුළුවන්. ආ කමක් නෑ. තරහ වෙන්න එපා. ආ මම හොයාගන්න. සයිමන් සුදාන අපි මේ පැරිස සල්ලි දෙන ගන්න බුර විතර කල් කතා කරවෙ ඉන්න මම බලවන්. අර ඉන්නේ සෝමයා යකින් කියලා ඉල්ල ගන්නවා. සෝමයා මගේ අම්මට හුඟක් අමාරු මට රුපියල් 20ක් දෙන්න මං කොහොම හරි හිටින්න අම්මට බේත් ගන්න මේ තමුසට ඕන නම් සෙල්ලම් කරලා දිනාගෙන යනවා රැඳ වෙලාවක් නිසෝ මේ ඔබට එදා මතකද මහා ලෝඩ් කෙනෙක් වගේ නීති රීති කතා කරලා මට පල්ලෙක දාලා ගියා දැන් එනවා මගේ අම්මට සනීප නැහැ රුපියල් 20ක් දෙන්න පොඩි දවක් කරන්න අරකයි මේක අරකයි මේක මට කතාවක් ඕනේ නැහැ ඔබට කැමති නම් සෙල්ලම් කරලා දිනාගෙන බලන්න ජීවත් වෙන්නට මාර්ගයක් නොමැති නිසා මිනිස්සු කොයි තරම්නම් අසරණ වෙනවද? ඉන්දන් ගෙදර. අද වැඩි වෙලා රංග. මේ වගේ අවස්ථාවකදී ලොකු සල්ලිකාරයන්ටත් මේ බෑග් එක උස්සන්න සිද්ධ වෙයි. නෑ. මේ වගේ තැන්වලට රැ තනිමේ නේක හොඳ නෑ. මට පුරුදුයි. ડોક્ટર කැමති නම් මං ගිහලා එල්ලන්න. ආ, ඩ්‍රයිවිං පුළුවන්ද? මට ඕන දෙයක් පුළුවන් ડોક્ટર. ආ ડોક્ટર, මේ අපි වගේ දුප්පත් අසරණයි ඉන්න පළාතක මොකද ඩිස්පෙන්සරියක් දැම්මේ කියලා. ඔය වගේ මාත් කල්පනා කරුවා නම් අද ඔයාගේ අම්මාමට බේරගන්න හම්බෙන්නේ නෑ. පොසත් පවුලක ඉපදුනත් මම නිතරම දුප්පත් මිනිසුන්ට සේවය කරන්න කැමති. ඒක මට ලොකු පිනක්. ඒ වගේම සතුටක්. සමහරු කියනවා දොස්තර කොල්ල දෙයියෝ වයි කියලා. මගේ දැඩි තරි කැමති දුප්පත් අයට පිට වෙන්න. දැඩි ගමේ ළමයින්ට ඉස්කෝලේ දාලා දුන්නා. ස්පීතාලයක් කෙරියා. දැඩිට ඉන්නේ මං විතරයිනේ. ඉතින් මට හරි ආදරෙයි. මං කියන ඕනම දෙයක් කරනවා. මෙලකට බලන් හිටි මම මොකද පරක්කු කියලා. ෂා. එහෙනම් ඔයගොල්ලන්ගේ දැඩි ලොකු සමාජ සේවකයෙක්. බාප් ගානේ ගිබා. මොකද අකෝ මේ ගානේ? කටේ පිට්ටුද? අපි ආනන්ද හම්බෙන්න ආවේ. බේ ආනන්ද. නෑ නෑ තමසලගේ ආනන්දර ජොබ් එකක් කරන් දෙන්න ආවේ. ජොබ් එකක් කොහෙද? අපේ ක්ලබ් එකේ. අච්චා. තරාවෙන් දෙපා. එයාට ජොබ් එකක් ඕනේ නෑ. අපි දෙන්නට ජොබ් එකක් කරන් දීපම් මචං. අයි නාවේ.
තියාගන්නපා. ඊටවද අපිට කරන්න බැරි කියන. ප්‍රබ්‍රස්සාව තමසලට හරියන්නේ නැහැ උයි. ඇයි අපි කෙරුවොත් කෙරෙන්නේ නැද්ද? ඒ වලට නෑ තට්ටු බට්ටු එලාටු දැල්ල වැඩ දෙන්න ඕනේ මල්ලි. ඇයි අපිට ගහගන්න බැයිද? දෙන්න කරාටි වලින්. අඩෝ තට්ටු බෙට්ටු දාලා දෙන්න බලාගන්න. හල් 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 බලේ. බලය නාපත බල බලය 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 අඟුටි දෙක අද වෙන්නේ කොහොමද බලය ආරේ කිතා මාත් කියන්නා මාස් කියන්නා සංකාරේ කොහෙද නැගෙන්නේ අද මොනවා මං ගිලෙන්නේ ડોක්ටර් ඇයි මොකද විලෙන් දෙන්නේ නැද්ද පරක් වෙන්න බෑ ડોක්ටර් වෙනින් දවසක එන්නම් ඒක නෙමෙයි ලැබෙන සමානේ මගේ බර්ත්ඩේ එක ඉන්විටේෂන් එකක් ගන්න ඔයා එනවද ආ මට වුණ ඉන්විටේෂන් දිනේ කියන්න මං එදාට මේ ලැබෙන බදාද හන්දරේ හයට හරි නැද්දන්න එපා මං ගිහින් ගුඩ් නයිට් ගුඩ් නයිට් පාප අත ළඟටම ඇවිල්ලා වගේ මේ වගේ chance එකක් ආයිත් ලැබෙන්නේ මිනිහට පොඩි ටෝක් එකක් දාලා බලන්න ඕනේ හලෝ සිගරට් ප්ලීස් නෝ තෑන්ක්ස් තමසේ කොකෝ මගේ පස්සෙම මට හරි කරදරයි අපේ බොස් කින් ඒ මිනිහා කියනවා තමසේ හැට එකරගෙන ඉන්න ඕනෝ තමසේ නාව මගේ ජීවිතේ විශ්වාසය ඒ මිනිහා අමුතු જાතිය මිනිහෙක් කියුව දෙ කරන්න ඕන. ආ මිනිහට මාව මොකටද? ක්ලබ් එකේ ජොබ් එකක් දෙන්න. මට? අයියෝ නිකන් වාඩි වෙලා ඉන්න විතරයි තියෙන්නේ. අතට පහට සේරම. යන් එන. අයි. දුක්තාගේ හිතවතා. සිනමා රූපීව නිමවූ ශ්‍රව්‍ය අලංකාරය නව්‍ය අධ්‍යක්ීම ඔස්සේ ගෙනෙන සිනමා සිත්තම දුප්පතාගේ හිතවතා Thank you.
ගිහිල්ලා බොස්ව හම්බෙලෙන්න. First card. Second card. Last card. Spade and under. Spade six. Any more bets? Any more bets? බය වුණාද? මම? නෑ. මගේ ජීවිතේට මම බය වෙලත් නෑ, බය වෙන්නෙත් නෑ. වැරදි කෙරුවොත් තමයි බය වෙන්න ඕන. හැබැයි මට වැරදි කෙරුවොත් මං අරින්නෙත් නෑ. ඔයාගේ නම? මගේ නම ආනන්ද. ෂා, ලස්සන නමක් නේ. ලක්ෂණ කන්දේ ජීවත් වෙන්න තිබුණොත් මට ඇති. ඒකටද ඔයා මෙයාට ආවේ? ඔව්. මෙයාව විතරයි. ජීවත් වෙන්නට ආසාවක් තිබුණාට ඔයා ඇවිත් ඉන්නේ වැරදි තැනටයි. අපි වාගේ දුප්පත් මිනිස්සු බඩවිය තරක ගන්න කොහේ හරි ජීවත් වෙන්න බලන සල්ලි තියෙන මිනිස්සු මේ වාගේ විනෝදෙන් ජීවත් වෙනවා. නරක මිනිස්සුන්ට කොහේ හරි කොහොම හරි ජීවත් වෙන්නට පුළුවන්. ඒත් හොඳ මිනිහට තැනක් නැහැ. ඔයා කරුණා කරලා බස්ව බලන්න නැතුව යන්න. බැලුවොත් මේකෙන් දිරස්සා බලයන් මිනිස්සු ජීවත් වෙන්න මොනතරම් දේවල් කරනවද? ආනන්ද කසාද බැඳලා නෑ. අම්මා තාත්තා ඉන්නවද? අම්මා විතරක් ඉන්න. මොකද්ද රස්සා? සූදුව. වාසිත පළදින්නේ කලාතුරකින්. බේනන් සූදුව අන්තේ කා බොස් තද්ල දිනනා කියලා ශබ්දකේ සල්ලි දැන් තම 25000ක් විතර පැරදී. එහෙනම් එයාගෙන වැඩක් නැති පාට. බොස් ඔබගේ දාන්සය දෙවොත් එකපාරක් අරගෙන බලයක් කන්න දේ දන්නවනේ. එයාගේ ප්ලේස් එකට මම මෙතනට ගෙනාවේ. ඒක හරියන්නේ නැහැ. මයනෝ යන්න ඕම නැව තියන්න. මේ කාඹරේට ආපු කෙනෙක් මගෙන් අවසරයක් නැතුව පහු ගිහිල්ලා නැහැ. මාව නතර කරන්න කාටවත් බැහැ. කාට බැරි වුණත් මට පුළුවන්. ලෙරේ මගේ ඇඟට අද තිබ්බොත් උඹ මේකෙන් ඇල්ල මැල්ල වා එලියට ගෙනේපා. ලෙරෙන් ඔය පිහියක් නෙමෙයි ඇඟිල්ල. සමාජයේ ඇති හොඳ නරක තමන් තෝරා බේරා ගත යුතුයි. මේක මට කවදාවත් අමතක වෙන්නේ නෑ. අමතක කරන්නත් එපා. අද උඹටම යන්න ඉඩ දෙනවා. හැබැයි මේ රහස එලි කළොත් කොයි වෙලද? තවත් එකක්. ඔය කවදා හරි මේ එන්න සිද්ධ වෙයි. ඒක ෂුවර්. මම පොඩි හදිසි වැඩකට එළියට යන්න තියෙනවා. මං එනකන් රොනි මේ ඔක්කොම බලා ගන්න ඕනේ. තේරෙනද? ඔකේ අංකල්. මම එන්නම් දුව. ඉන්ස්පෙක්ටර්, ඩැඩි ඔයා මෙතන නවත්තලා ගිහ මාව බලා ගන්න නෙවෙයිනේ. එන විසිටර්ස්ලා බලා ගන්න. ඔකේ. මොකද පරක්කුනේ? මොකද්ද අඟගත්තේ? නෑ මේ මගෙන් සුළු තෑග්ගක්. Thank you. මට අද ලැබිච්ච හොඳම තෑග්ග. මේ ඉන්ස්පෙක්ටර් කෙනෙක් මොකද කියලා බලන්න ඇති. මේ මගේ ඩැඩිගේ හොඳ යාළුවෙක්. Have a cool drink. නෑ, කමක් නෑ. සෝගේ. කමක් නෑ ගන්න. ඉන්ස්පෙක්ටර් කෙනෙක් අතින් කෝල් ඩ්‍රින්ක් එකක් ලැබිච්ච පළමෙනි වතාව. මට මතකයි මම පොඩි කාලේ පොලිසියට ගිය වෙලාවේ මට විනින්දයක් ලැබුණේ. අද රූපගේ බර්ත් ඩේ කෙනින් කවුරු හරි සින්දුවක් කියන්න ඕනේ. මං ඒ ආරාධනාව ආනන්දට පවරනවා. මට සින්දු කියන්න දන්නේ නැහනේ. කමක් නැහැ මොනාරි කියන්න. මං සින්දු කියුවොත් මෙතන ඉන්න අය සේරම ගෙදර තුවා. නට නටා රංග දෙන්නට නම් නට නටා රංග දෙන්නට නම් දන්නේ නැ රසගි පදමම් නට නටා රංග දෙන්නට නම් දන්නේ නැ රසගි පදමම් පෙම්කලුම් වීදෙයි දැපේ මත් උනා අදවත මගේ පෙම්කලුම් වීදෙයි දැපේ මත් උනා අදවත මගේ
කමම්බි මං යන්න හොඳ පශ්කාරයකුත් ඔබට කරන්න තියෙන මොකද්ද කියලා මම දන්න මං ඒක දැනගන්න කැමතියි ලොකු මිනිහෙක් වගේ ජීවත් වෙන්න හැම දෙයක්ම මං ඔබට සලස්වලා දෙන්න හැබැයි මේ සීරම කරන්න මොකද කියලා මම දන්නවා මං දන්නවා පොඩි මාළුවා එමට දීලා ලොකු මාළුවා වල්ලගෙන එහෙම නේද හරියට දිනන සල්ලි වලින් කොටසක් උඹට හැබැයි මේ රහස එලිකලොත් ඔව් එදා රහින්සකයට වෙච්ච දේ මට මතකයි සල්ලි නැතිව අසරණ වුණාම මිනිස්සු ඕනම දෙයක් කරන්න පෙළඹෙනවා ඉස්සර වගේ උඹ නිතරම මාළඟ නැති එකයි පුතේ දුක අම්මා කියනනම් මම හැමදාම ඉන්නවා අම්මා බලන්න. වැඩේ තියෙන්නේ මං වැඩ කරන තැන උස්ම ගන්න බෑ. රවල් රැ දෙකේම වැඩ. දැන් නම් මං අම්මා හැමදාම බලන් දෙනවා. මොහොතේ පුතේ දොස්තර මොනවා නම් හැම හම්බුනේ නැද්ද? මගේ දවසකින් දැක්කේ නෑ මම. ඒ පුතේ. මොකද නිකමටවත් දොස්තර නෝනා මේ පැත්තේ ආවේ නැත්තේ. මලා නෝනා නෝනට ආනන්දව අඳුරන්න බැරුව ගියද? එයා දැන් ලොකු මිනිහෙක්. ආ එහෙමද? ඒක දැන් එයාට අපි අමතක වෙලා තියෙනවා. කොහොමද මම මතකද? මං රූප පොඩි දොස්තර කෙනෙක්. Sorry. ඔව්. ලොකු මිනිහෙක් තමයි තමයි. අම්මා කිසි දෙයකට බය වෙන්න එපා. ආ කොහොමද ඇස්ටි? කොහොමද ඉන්න? මේ ආදරයක ආරම්භයක්ද? නෑනන්ද මට වගේ රස්සාව ප්‍රහේලිකාව මට ඒක දැනගන්නයි ආස ආනන්ද කොච්චර අමාරුකම් තිබුණත් නම්බුකරු ඉදිරි ජීවත් වෙන්න ඕන ඒකටත් පිළිවෙලක් තියෙනවා දුප්පත් මිනිස්සුන්ට මොන පිළිවෙලක්ද රූපා එක වෙලක්වත් හරියට කන්න බොන්න නැතුව අසරණ මිනිස්සු ජීවත් වෙන්න කරන සටන ඔය දැකලා තියෙනවද මං දැකලා තියෙනවා මගේ අම්මා මං නොදෙනවත් ගත කරපු ජීවිතය ගැන මතක් වෙනකොට මගේ පපුව හොස් ගාලාපත් මගේ අම්මා ජීවත් කරන්නයි මම මේම ජීවත් වෙන්නේ. තරක මිනිස්සු මේ වගේ මොකක් කර දෙයක් කියලා බේරෙන්න තමයි හදන්නේ. උන්ට මොන ලැජ්ජාවක්ද? රූපා. මට සමාවෙන්න ආනන්ද. මුදල් ලැබුණාම Tamanට උදව් කරපු අය අමතක වෙනවද? රජ දහනේ මහදරන්න සුනේ පබා කැන්දෙමිනේ වෙසෙන කුමරියනේ ඇහුනද නේ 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 ප්‍රේම මල්ලුයනේ එකුළු කුබුදමිනේ Thank you.
ජීවත් වෙන්න හිතේ ආසාවක් තියෙනවා නම් හිතේ තියෙන අදහස් මාම අස්කරගනි.
මට මේව මොකවත් තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැහැ. මගේ දුවත් එක තියෙන සම්බන්ධය අදින් නතර කරන්නයි මං කියන්නේ. ඩැඩි, මොකද්ද මේක තේරුම? තේරුම? ඊතර කියලා කියන්නේ. ඩ්‍රයිවර්. නැවතුනෝ. ආනන්ද. බහිනෝ. ඩැඩි. යා. जीवते मिनिहाय මං ආනන්දට එන්නේ කිව්වේ පොඩි බෝනස් එකක් දෙන්න. මෙතන රුපියල් 5000ක් තියෙනවා. මං හිතුවා අඩු ගානේ 50000ක් ඇති කියලා. ඔබ දන්නවද මම කාටද කතා කරන්නේ කියලා? ඔව් මං දන්නවා. දන්නවා? පිස්තෝල වලින් වැඩක් නැහැ. අපි නිකන් කතා කරමු. ඇයි අඳුරින්? එළියට එන්න මිස්ටර් විල්සන්. प्रसिद्ध जावा खता बैठा बटो मना साली ने साली दिन ना मोने तारा वरुण ना तर वैध गात कर मंगो वेट साल ओहे गेम मन साली गाता ये साली वोल तो ओहे बला पुरुत्ति ने मनवाद मरान का वद आले आदरे आदरे ओ बमागे दुआ ते कतीन संबंधे अधिन नतर करने नोकल नोकल बलम जीवित विनाशे करोड़ा एक आनंद मं खाऊद कीने का दाने बही तरह एक अमत करंटे पा ओए मागे ने ताम हरिये तो दाने ओए इतने जाती में एक नहीं माँ ओए मटे साली वाली मुदाब कल ओए के दूर मागे अम्मा सनी पकल ओए लदेन न तो मंग उनका नायक है थी कावड़ दहारी मटे पुलु अंगुनो ओए लदेन न तो मंगे केले गुने साल करो मैं यहाँ සිනමා රූපීව නිමවූ ශ්‍රව්‍ය අලංකාරය නව්‍ය අධ්‍යක්ීම ඔස්සේ ගෙනෙන සිනමා සිත්තම දුප්පතාගේ හිතවතා. ඒ අපි තමුද කොළඹ මොකක් සාප් බලන්න ගායක රත්තර කොහා ගත්ත संदरस कला इन्हें नंसितुविली पिबिदेन्हें
ද පෙන්නේ ආනන්ද මේ තරමට අසරණ වෙන්නට තමන්ව මේ තත්ත්වයට පත් කළ හේතුව කුමක්ද? ඒට හේතු වේ කවුද? එදා බර්ත්ඩේ පාටි එකට පස්සේ අදයි මුණ ගැහුනේ නේද? ඔව් අංක. හයිමින් රිසෙෂන් බ්‍රාන්ච් එකකින් මට වැඩ ගොඩාක් බාර දීලා තියෙනවා. හරි බිසි. ඒකයි බැරුවගේ. ටෙන්ෂන්. මේ නතර. අර සිගරට් කේස් එකකින් කොහක රූප? කොහෙද පාටි එකට යනවා කියලා. Shall we have a drink? No thanks, not now. Koi naga damu ni. Rupa, betul mangki apa dia amat agunan. Ananda ke sambandnya naik apa? Hey daddy, he makian. Daddy mana aku buat ayah honda minyak. Honda minyak? Wanti mana naraki? He makian depan daddy. Ayah honda kini. Kau tu naraki minyak tamai ananda buat natu ani. Mang dengne kau tu minyak kira lagi anda. Hey daddy itu, ikam mau tak ingin ayah honda minyak keranda pulua. Rupa, mangu betul dia anti mau ada ini. Koi ananda ke sambandnya adi naik apa? Dari kini jatuh, eh ini yang kini dia handuk. Oh I see, anganan deh kasih kena dua air sih ini deh. Mata dengu itu iru nih. Mie ukur tuh mah itu ayat amai. Mie, karena kalau yang kita mangan ada satu tina nangadi ngatter ganda hunan. Rupa, karena kalau itu nih anda. Eh,
වෙන්නේ කියලා ආවේ. මොකද වුමන? මට සල්ලි ටිකක් දැන් ඕනේ. මට සනීප නැහැ. පඩි ගත්තම දෙන්න. ඒ මිස්ටර් ලෙනින්ගෙන් දෙන්නත්? එයාගෙන් කොයිද සල්ලි ගන්නෙ? අපි පඩිනුත් ගන්නවා. මොනවා? තමුසෙලා පඩිනුත් ගන්නවා? ඔව්. සල්ලි නැහැ කියලා මට ගාලත් පෙන්නවා. එහෙමද? මේක තියාගන්න. හොඳයි. මම ඒක දහලා බලන්න. හොඳයි මිස්ටර්. මම ගිහින්. සල්ලි ඉදිරියේ මනුස්සකම යටගෙනවද? Mr. Bulsing, this is Mr. Ananda, my best gambler in the club. How do you do? Hello. Meet our club dancer, Miss Asha. Hello, Mr. Bulsing. Charming. Langkaram aja. Aan? Langkaram. Hai, bayi mitra nanda. Bisi langkaram aja. Bayar kelari. Hmm. Ananda? Mitra nanda sudu si langkaram aja. செல்லம் கரண்ட ஒண்ணு அப்ப என்ன கிளப் கிட்ட அரே ஜிமி ஜிமி ஓ பதனே கரண்ட ஆன் உம்சே மட்டே பொது கரணவா பமே செல்லம் கரணமா யாரோ பை போலீஸ் இருக்கு அந்த போலீசியா பை இன்ஸ்பெக்டர் ரோனியோ மங்க வந்தட்ட அந்த டெலிபோன் கால் எண்ட் கேட் அரே அம்மு பயாகண்ண டையாங்க பாஸ் பலகல் කොච්චර අමාරුවෙන්ද අපි මිනිහා විකරගෙන ආවේ? ඌ සල්ලි කලක් නේ. ආනන්ද මොකද කරපු පිස්සු වැඩේ? තමුසිලා වගේ මෝඩෙක් නෙමෙයි මම. තමුසි දන්නවද ඒ කවුද කියලා? එයා තමයි ඉන්ස්පෙක්ටර් රොනි. මම නොහිටින් අපි සේර මම. මේ ඊට පස්සේ කල්පනා වැඩ කරන. විසකුරු සර්පෙක් නේ අපි ගෙනාලා රස්ත කලාව නම් අපි කපෝති. ta vilase me tamai
ताई सदा कल सदा तन माँ हो गई Hello. Yes, Ananda speaking. Station? Okay. Hello. I'm starting to look at nothing. The boom, man, sir. Asha, Inspector. Asha, I'm not going to hurry. I'm going to get into your life. I'm going to get into the land of the way. I'm going to get into ජීවත්වෙන්න ඕන ඉඳන් මේ හැම දෙයක්ම කරන්නේ ඒත් මිනිහා හොඳ මිනිහෙක් කරන්න ජිමි රිමි එන්නගේ වැඩේ මිනිස්සුන්ව සූදුවට ගෙනලා කොමිස්සරි ගන්න ඒ බලන්න අපස ඔක්කොම නැතිලා ඉන්නේ ඒ මිනිහාන්ද අපිට මොකද තියෙන්නේ මේ අල්ල ගන්න මොකද කියන්නේ ඩොකනවා නෑ ඉන්ස්පෙක්ටර් මේකට මම මුකුත් දන්නේ බොරු කිව්ව දන්නවනේ තම්සරේ ලොකු අමාරුවක් ඇත්ත කියනවා අපි තම්සරේ බලන්න බොරු නෙමෙයි ඉන්ස්පෙක්ටර් हम बगैर किसी लेकिन आनंद देनो हेलो आनंद हम पानी में तो देखा करें आनंद हो गया कोई दिखे लगे मैं कहने कभी लेना मैंने साल ले तेरे बेटा हेलो आ
ආෂා. දැන් පණ්ඩා කිතර ගියා. තව ට්‍රයි කරනවා. එකට පුළුවනි. කවුද බයි? ආ? බඳුරා මිනිහ. මොනව කියනවද? බැංක් කැෂියර්. ළමයි හතර දිනක් ඉන්නවා. අවු බං. මොනව කරගන්නේද කියලා කියන්න බෑ යනක. මේ මන්. බොහොම දුක් විඳිනවා. මොනව? දුක් විඳිනවා? එහෙනම් දැන් රුපියල් 5000ක් පැරදිලාද? අපෝ එහෙනම් දුවගේ මංගල්‍යෙත් ඉවරයි. ඒ මොකද? මිනිහා දුවගේ මංගල්‍යෙට බැංක් එකෙන් රුපියල් 5000ක් ලෝන් එකක් ගත්තා. මිනිහා මෙහාට එන්න ඇත්තේ තව ටිකක් වැඩි දිනාගෙන මගුල ජයත ගන්න වෙන්න ඇති. දැන් ඉතින් මගුලත් ඉවරයි මිනිහත් ඉරියයි. අනේ පව්. දැස්තලේ. හලෝ ආනන්ද. මට රුපියල් 5000ක් අන්දක් මොනවද කෙනෙකුටද කවුද මේ දැන් මෙතන පැරදිලා ගියේ බැංක ෂෙට් මේ තේනි කවුරුත් පරදින්නනේ ආනන්ද ආනන්දට පිස්සුද ඕම පැරදිලා නැහැ හැමෝටම සල්ලි දෙන්න ගියොත් ආනන්ද ක්ලබ් එක වාණ්ඩයි වෙන්නේ ඒ මොන වුණත් මිනිහට සල්ලි දෙන්නෝ මිනිහ ලොකු අමාරු පැටලයි ඒකෙන් අපිට වැඩක් නැහැ ආනන්ද මේ සල්ලි අයිති උඹටත් මටත් නෙවෙයි මේ ක්ලබ් එකට අයිති राज अहिंसक धरो ज्ञानी पारे යුමකුත් ලියලා තියලා මිනිහා රේල්ලුවට බෙල්ල තියලා තින්නේ කවුරුත් නෙවෙයි වැඩිකාරයා වැඩිකාරයා මමයි ඒ අහිංසක මන්නේට වකියන් දෝන මමයි මේ ක්ලබ් එකට ලක්ෂ කීයක් මං හම්බ කරලා දීලා තියෙනවා කී දහක් මං නිසා අනාත වෙලා තියෙනවා ඒ සාපේම මට ඇති මේ ඊට පස්සේ මගේ ජීවිතේ තියෙනකම් මේ අත්කේ කූටම කල්ලන්නේ තවත් කෙනෙකුගේ අසරණ කමෙන් ප්‍රයෝජන ගන්න තරම් මිනිසු මේ තරම්ම පහද්ද මේ මේකද රත්නායක මහත්තයලගේ ඔව් එයි මමයි මිසිස් රත්නායක පඩින් මාත්මේ මට හරි කනගාටුයි රත්නායක මහත්තයා ගැන මැරෙන්න මොහොතකට ඉස්සෙල්ලා ලබ් එකට ආවා එයා ගාව තිබිච්ච සල්ලි ඔක්කොම පෙරදුනා මට ආරංචි වුණා එයාගේ දුවගේ මංගල්‍ය කරන්න මේ සල්ලි ගත්තා කියලා මං ඒවලම වැව හොයාගෙන ගියා නමුත් මං ටික පරක්කුණා ඒ අනැති උනාට පස්සේ සල්ලි මොකටද මහත්මිය මායි දරුවෝ ටිකයි අනාති අපිට ඉතින් කාගේ පීඩක්ද එයා හිටියනම් නුනේ බතේ කාලා හරි ජීවත් වෙන දැන් ඉතින් කනගාටු වෙලා වැඩක් නැ මේ සල්ලි ටික අරගෙන දරුවන් ගුවම නවල කරගන්න තවම නරුවම නාක් තියනවා නම් මට කියන්න මහත්මියට බුදු බවත් තියෝ මං එන්න मटोने जीवित बस आनंद अपे उठ गहल अम्मा वेरंगे ओ बस මට බාර දුන්නේ නැති එක හරියට කරන්නේ. පුතාම ජීවත් වෙලා ඉන්න. එන්න බැරි වැඩක්ද? මෙච්ච එන්න බැ. මේක නම් සර්ට වැරදීමක්. උඹ වෙන රස්සාවක් හොයාගන්න පුතේ. උඹට එතන හොඳ තැනක් නෙවෙයි රස්සාව කරන්න. මට ටිකක් බයයි උඹේ ජීවිතේටත් අන්තරක් වෙයිද කියලා. මට ටිකක් සැකයි ක්ලබ් කාර්යය ගැන. අම්මා බය නැතු ඉන්න. මම පොඩි ළමෙක් නෙවෙයි.
ආෂා මට පොඩි උදව්වක් කරන්න ඕන. උදව්වක්? ආනන්ද වහම ක්ලබ් එකට එන්නේ කියලා ලියමුණක් ලියන්න. මම උකටද ලියන්නේ? ඔලක අමාරුක වැටලා ඉන්නවා කියලා ලියන්න ඕන. මට බෑ ඔය බොරු ලියන්න. බල මොකද මේ වෙලේ? මැනේජර් මේ ලෙටර් එක දුන්නා ආනන්දට දෙන්නයි කියලා. මොනවා? මේක බරුවක් වුණොත් බලව තියන්නේ. ඩාන්ස් එක යනකොට මම මෑන් කෙනෙක් දාලා තියෙනවා සිග්නල් එකකට. ඒ තමසිට තියෙන්නේ ආනන්දට වෙඩි තියන්න. හැබැයි ওই වෙඩි සද්දේ ඒ සිග්නල් එකේ සද්දේ එකට ඇහුනම සද්ද ඇහෙන්නේ නැහැ. මම හිතන්නේ තමසිට මේ වැඩි හරියට කරන්න පුළුවන් කියලා. මේ වැඩි හරියට කෙරුවොත් මම හොඳට ගෙවනවා. මට දෙරිකමක් නැමයි. මම එහෙම කළොත් වෙල තමසිට මේ වැඩි කරන්න පුළුවන්. මෙන්න මේකයි සිග්නල් එක. ආයි බෝයි. ඔෆ් කරේ නැත්නම් ඔයාගේ ජීවිතේ ඉවරයි. උඹල මාව මරන්න දාපු ප්ලෑන් එක නම් අපූර්වයි. මොනවද ආනන්ද කතා කරන්නේ? මට කතා කරන්න දෙයක් නැහැ. ආනන්දට මාව විශ්වාස නැද්ද? ආෂා. ඇත්තෙන් ආනන්ද මාව අනි කිසිම වැරදක් කරේ නැහැ. මේ ඔක්කොම මොකද ආනන්දට වෙඩි තියෙනවා මං දැක්කා. ඊනයක් වෙන්න ඇති. පිස්සු නැතුව ගිහිල්ලා බුදිය ගන්න. මට නම් ඒක ඊනයක් කියලා හිතා ගන්න බෑ දැඩි.
අනම්මන හිතන් නැතුව ගිල බුදිය ගන්න. අයිතිකාරය මං කතා කරන්නේ කවුරුත් වෙනින් නෙමෙයි. මගේ අහිංසක ආනන්ද වෙනුවෙන්. මට යනතෝ ජීවත් වෙලා වැඩක් නැහැ දැඩි. මගේ ආදරේ මගේ හදවත ආනන්දට දීලා ඉවරයි. ඔහොම හොඳ මිනිහෙක් නෙමෙයි. එයා නරක මිනිහෙක් නෙවෙයි. බත් මිනිසුන් තමයි අවුදව් කරන්නේ. ආනන්දගේ මරණයට දැඩිත් වගේ කියන්න ඕනේ. මම මේ හැම දෙයක්ම කියන්නේ උඹේ හොඳටයි. ආනන්ද නැතුව මට ජීවත් වෙන්න බෑ. මේ වගේ මිනිස්සු ඉන්න සමාජයක මට ජීවත් වෙන්න බෑ දැඩි. මං යනවා. යනවා. රූපා. ආනන්ද. මරන්න වෙස්පුර ගන්න මේ විදිහට ජීවත් වෙනට වැඩි හොඳයි මැරෙනවා නම්බුව තත්ත්වේ ආරක්ෂා කරන්නේ මෙහෙමද ඩැඩි පුතා අම්මා මේ බලපන් මේ හොඳට හැරිලා බලපන් ඔබට පුළුවන් ද මාව අඳුරන්න ඊට පරාජය මගේ මිනිහවත් මරලා දැම් මගේ ජීවිතාන්තය දක්වත් අමතක කරන්න බෑ ඔබට මතකද ඒක අම්මා ඕ පුතා මූ තමයි පුතාගේ තාත්තාත් මරලා දැම් හොඳයි මම ඒව ඔක්කොම අමතක කරලා දාන්න කියපන් කොයිද කියලා මගේ ලොකු පුතා ඔබට පිස්සුද මොනවද මේ කතා කරන්නේ ඔබට පුළුවන් නම් මම මරවා කියලා ඔප්පු කරන්න ඔව් පුළුවන් ඔහේක ලොකු පුතා මලේ නැහැ මොනවා ඔව් මහත්මයා මට සමාවන්න හැමදාම මේව හංගන්න බෑ මේ වගේ අපරාධ කරලා හැමදාම ගැලවෙන්න බෑ මයිකල් අයව මරලා එයාගේ පුතාවත් මරන්න කියලා මට ගෙනත් දුන්නා ඇයි මතක නැද්ද හැබැයි මම මැරුවේ නැහැ හැදුවා මේ ඉන්නේ මේ ඉන්ස්පෙක්ටර් මහත්තයා මගේ පුතා ඔව් ඔහේගේ පුතා අම්මා ආ පුතා සත්‍ය වසන් කරගෙන අපරාධයක් යටපත් කර කිසිදා සිටිය නොහැක එය කවදාක හෝ ඔබ පසුපස පැමිණෙනු ඇත මේ ඉන්න පුතා මේ පුතාගේ අයියා මල්ලි අයියා අයියා මේක වස අතනිතාසේ මැරෙන්නවත් නැහැ මං කරපු වැරදි වලට මට වන්දි ගෙවන්නයි සිද්ධ වෙලා තියෙන්නේ මිස්ටර් මෙතෙක් කල් කරපු වැරදි වලට එක හොඳ වැඩක් කරන්න මොකක්ද ඉන්ස්පෙක්ටර් කියන්න මම ඕනම දෙයක් කරන්න දුවගේ අනාගතේ දීක්මත් කරන්න දැන් අපි බලමු දැන් ඉතින් මගේ ඩියුටිය මං කරන්න ඕනේ හිතවතා
සංස්ථාව සමග තිස්ස නාගොඩ විතාන ෆිල්ම්ස් ප්‍රයිවට් ලිමිටඩ් අනුෂ්ක අනුරංග බණ්ඩාර සමග ප්‍රසන්න දිසානායක ගුවන් විදුලියෙන් විදීතිරය නිෂ්පාදනය ශ්‍රේණී රෝෂන් අඩන්න තුටුවේ ඉන් පසුලතවේ ඒ කරුමයෙන් නොවේ ලොවසව සම්පත් කෙනෙකුට පමණක් දෙවියන් දීල නොවේ.